The SL Hub Kitchen program එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද ඔයාලට අපි ඉදිරිපත් කරන්නේ පහසුවෙන් අඩු කාලයකින් පෆ් එකක් එහෙම නැත්නම් මැක් පෆ් එකක් හදාගන්න විදිය. මේකට පාම් පිටි තමයි ප්‍රධාන අමුද්‍රව්‍ය. පාම් පිටි, පොල් තෙල් ස්වල්පයක්, ලුණු. මේකේ මැද මිශ්‍රණයට ඔයාලට කැමති දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. අපි නම් අද පාවිච්චි කරන්නේ ලුණු බෙදුමක්. සැමන් මොනවා හරි නැත්නම් මාළු, චිකන් ඒ වගේ දෙයක් කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන්. අපි අද බලමු මේක දැන් හදන විදිය. හදාගන්න තමයි අපි අද යන්නේ. මූලික ඕනේ අපි නම් මෙතෙන්ට පිටි අඬ කෝප්ප 3ක් විතර දාගත්තා. පොල් තෙල් අවශ්‍යයි. ලුණු ස්වල්පයක් දාලා ඩෝ එක දැන් අපි හදාගන්නයි යන්නේ. ලුණු ස්වල්පයක් එක් කරගන්න. පොල් තෙල් මේස හැඳි දෙකක් විතර. දැන් අපිට ඔයාලා කලින් අපේ මේකේ මතක ඇති කොත්තු වලට අපි ඇනාගත්තා. ඒ විදිහටම තමයි. නමුත් විශේෂත්වය මේකට අපි පාවිච්චි කරන්නේ ඇල් වතුර. ඇල් වතුරෙන් තමයි අපි ඩෝ එක අනාගන්නේ. අපි කොත්තු වලට මද රස්නේ උණු වතුර පාවිච්චි කරා. දැන් මේකට අපි ඇල් වතුර තමයි පාවිච්චි කරන්නේ. දැන් ඩෝ එක මේ විදිහට අපි අනාගත්තා. පොල් තෙල්, ඇල් වතුර, ලුණු ස්වල්පයක් පමණයි අපි මේකට එක් කරේ. අතේ නොඇලෙන ගානට මේක ඩෝ එක හදා ගන්නවා. දැන් මේක අනාගත්තට පස්සේ විනාඩි 15ක් විතර පිපෙන්න තියන්න. දැන් මේකේ මේ පෆ් එක ඇතුළට දාගන්න මිශ්‍රණයක් විදිහට මෙතන ලුණු ටිකක් අපි තෙල් දාගත්තා. ඊට අමතරව බිත්තර තඹ ගත්තා. ඒ ටික තමයි අපි දැනට නැද්ද. ඔයාලගේ කැමැත්ත අනුව ඉතින් මේකට අල මිශ්‍රණයක් එහෙම නැත්නම් මාළු මොනවා හරි සැමන් ඒ වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. The SL Hub channel එක තුලින් ඔබට ලබා ගත හැකි සේවාවන්. කුඩා දරුවන්ට මුල සිට සරලව ඉංග්‍රීසි English for kids. ලොකු කුඩා සියලු දෙනාට මුල සිට සරලව ඉංග්‍රීසි කතා කිරීමට spoken English. කීබෝඩ් හා ගිටාර් වාදනය මුල සිට සරලව සරිගම සාච්චි වැඩසටහන. රථ වාහන වලට කැමති අයට රථ ගාය වැඩසටහන. පියුම් කටයුතු ලේසියෙන් හරියටම කරගන්න The SL Hub's Kitchen වැඩසටහන. රට වටේ යන්න ආස අයට Travel with The SL Hub වැඩසටහන. මේ වාගේ වැඩසටහන් රාශියක් අපේ channel එක ඔස්සේ ඔබට ලබා ගත හැක. ඔබ කළ යුත්තේ The SL Hub subscribe කිරීමයි. තවද අපව like කර ඔබේ මිතුරන් හා අපව share කර ඔබ ලබාගත් දැනුම බෙදා ගන්න. ස්තුතියි. පිපෙන්න විනාඩි 15කට පස්සේ ඒක අල්ලලා බලන්න හොඳ soft ගතියක් ඔයාලට දැනෙනවා. හරි? ඊළඟට අවශ්‍ය ප්‍රමාණයේ ගුලියක් අරගන්න. අපි අර කොත්තුවට දාපු පදනම විදිහටමයි ලෑල්ල මත එහෙම නැත්නම් ඔයාගේ පෑන්ට්‍රි টොප් එකක් තියෙනවා ඒක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඒ රෝලු ලෑල්ල උඩ පොල් තෙල් ටිකක් තවරගෙන ඊට පස්සේ මේ රෝලෙන් ලියක් ආදරේ පාවිච්චි කරලා මේක හොඳින් කප්පා කරලා වෙන් කරගන්න.
ඉතින් මතක තියාගන්න දැන් අපි මේකේ වටේ අලවන්නේ ඇල් වතුර වලින්. උඩ මෙහෙම වටේට හොඳට ඇල් වතුර ටික දාගන්න. සීල් වෙන්නේ ඇල් වතුරෙන්. හොඳට වටේ මෙහෙම සීල් කරගන්න. පොප් පාවිච්චි කරන්න පුළුවන්. හොඳට මෙහෙම ඔයා තෝරගන්න සයිස් එකත් එක්ක මේක ඉතින් ප්‍රමාණය වෙනස් වෙනවා. එකතු කරගෙන හොඳින් තෙල් එක රත් වෙන්න අරින්න. තෙල් එක හොඳින් රත් වෙගෙන එනකොට දැන් හදාගත්ත මේක දාන්න. මේ විදිහට මේ ආකාරයට රන්වන් පැහැවෙනකම් බෙදගන්න. තේ වෙලාවට සරලව පහසුවෙන් හදාගන්න පුළුවන් කෑමක්.